monkey swimming up high. Watch him spin and reach for the sky. Jump, jump, jump just like him. Let's all dance on the jungle rim. Dance, dance in the jungle with the birds and bees in a bungle. Twist and turn, hop and sway, dancing in the jungle all day. Elephant stomps with a great big thump, swinging his trunk with a thumpity bump. Stomp, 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 give a cheer, dancing in the jungle loud and clear. Dance, dance in the jungle with the birds and bees in a bungle. Twist and turn, hop and sway, dancing in the jungle all day. The birds say squawk, let's flap and fly, wings wide open, soaring high. Flap, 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 let's all try, flying in the jungle under the sky. The tiger leaps so strong and bold, with stripes of orange and yellow gold. Leap, leap, join the fun, dancing in the jungle, everyone. Dance, dance in the jungle. Welcome guys, ඉතින් ඔන්න අද අලුත් වීඩියෝ එකක් තමයි අරන් ආවේ. ඉතින් අද ගෙනාවේ YouTube channel එකක් කරන්න බලාපොරොත්තු වෙන හරි YouTube channel එකක් කරනවා නම් හරි කෙනෙක්ට වැදගත් වීඩියෝ එකක්. හරි. ඉතින් මම තනිකර AI වලින් kids channel එකක, ඒ කියන්නේ cartoon kids channel එකක music තියෙන්නේ. අන්න ඒ වගේ වීඩියෝ එකක් තමයි අද හදන්නේ. ඒ කියන්නේ cartoon music එකක්. හරි. cartoon music එකක් තමයි හදන්නේ fully AI. සතපහක්වත් ඊදන් වෙන්නේ නැහැ. තනිකරම free කරන්න පුළුවන් tricks ටිකක් එක්ක තමයි අපි මේක කරන්නේ. ඒක ගැන තමයි අද වීඩියෝ එක කරන්නේ. හරි. ඉතින් මගේ channel එක දැන් මේ පරණ channel එක නෙමෙයි අලුත් channel එක තියෙන්නේ. ඉතින් මේක subscribe කරලා share කරලා පොඩි support එකක් දෙන්න. එහෙනම් අපි යම් වීඩියෝ එකට මුලින්ම මම හදපු වීඩියෝ එක ඔයගලන්ට play කරලා පෙන්නන්නම්. හරි. ඉතින් මේ මගේ screen එකේ පේන ඇති මේක තමයි මම හදපු එක. මම ඒක මුලින්ම play කරලා පෙන්නන්නම්. Hello monkey swimming up high. Watch him spin and reach for the sky. Jump, jump, jump just like him. Let's all dance on the jungle rim. Dance, dance. හරි. ඉතින් ඕගොල්ලෝ දකින්න ඇති මම වීඩියෝ එක ප්ලේ කළා. හරි. ඉතින් ඔය වගේ සුපිරි පට්ට quality professional AI music එකක් හදාගන්න පුළුවන් cartoon music එකක්. ඉතින් මම step by step පෙන්නන්නම්. මුලින්ම මගේ channel එකේ description එකට මම link එකක් දාන්න. ඒකෙන් ගිහිල්ලා folder එක download කරගන්න. download කරගත්තට පස්සේ prompt කියලා තියෙයි text එකක්. ඒ text එක ඇතුළේ තමයි ඔක්කොම prompt එක තියෙන්නේ. ඉතින් මේක තමයි text එක. මේ වැඩේ කරන්න අපි මුලින්ම ChatGPT එක open කරගන්න ඕනේ. මම ChatGPT එක open කරගන්නවා. හරි. ඔය වගේ ChatGPT එක open කරගන්නවා. ඊට පස්සේ පළවෙනි prompt එක මෙහෙමම copy කරලා ගන්න. හරි. මෙහෙමම copy කරලා මෙතෙන්ට paste කරන්න. හරි. පළවෙනි prompt එක copy කරලා paste කරන්න. ඊට පස්සේ ChatGPT එකෙන් ඔයාට දෙයි music වලට ideas ටිකක්. හරි. ඉතින් ඔන්න බලන්න ඇවිල්ලා තියෙනවා 1 2 3 4 5 කියලා set එකක් අපිට ideas ටිකක් දෙනවා. ඉතින් ඔයාලට මෙතෙන් කැමති එකක් select කරගන්න පුළුවන්. හරි. මෙතන 10ක් විතර දෙනවා. හරි. මම 10ක් තමයි ඉල්ලලා තියෙන්නේ generate 10 කියලා. ඔයාලට උතන 100ක් දැම්මොත් 100ක් දෙනවා. හරි. මෙතන 10ක් තියෙනවා. හරි. මෙතනින් කැමති එකක් ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ එකක් මෙහෙම copy කරගන්න. හරි. මෙහෙම එකක් copy කරගන්න. හරි. එතකොට දැන් අපි එක music video එකට අදාළ මේ එකයි. හරි. ඔයාලට දෙකක් හදන්න ඕන මේ දෙකක් use කරන්න ඕනේ. පළවෙනි එක මම මෙහෙම copy කරලා ගන්නවා. copy කරලා අරන් මම notepad එක දා ගන්නවා. දාගෙන හරි මේ විදිහට notepad එකට දාලා enter දෙකක් විතර ගහනවා. හරි enter දෙකක් ගහලා පල්ලයට එනවා. ඊට පස්සේ ආයෙ යන්න අපේ prompt එකට ගිහිල්ලා යටින් තියෙනවා දෙවෙනි prompt එක. හරි මෙන්න මේක. මේක මම මෙහෙමම copy කරලා ගන්නවා. copy කරලා අරන් අර අපි copy කරගත්ත notepad එක තියෙනවනේ. අන්න ඒක යටට දානවා. හරි. එතකොට අර උඩ එකයි යට එකයි ChatGPT එකෙන් දුන්න එකයි අපි copy කරගත්ත එකයි දානවා. දාලා මේ දෙකම select කරගන්නවා. හරි. control එකක් ගාලා මේ දෙකම select කරගන්න. select කරගෙන ඔයාට තියෙන්නේ ChatGPT එකට ගිහිල්ලා මෙතෙන්ට paste කරන්න. paste කරලා enter කරන්න තියෙන්නේ. හරි. එතකොට එයා දෙන්නේ මේ දෙවෙනි prompt එකෙන් කරන්නේ අපේ lyrics ටික. ඒ කියන්නේ අපේ සින්දුවට අදාළ lyrics ටික තමයි එතන generate වෙන්නේ. ඔයගලන්ට පේන්නේ නැති මේ verse 1 chorus කියලා එහෙම තියෙනවා. ඒ කියන්නේ අපේ music එක තමයි මේ generate වෙන්නේ. හරි. ඒ ටික generate වුණාට පස්සේ ඔයා යන්න ආයි prompt set එකට. ඊට පස්සේ මම දීලා තියෙනවා තුන්වෙනි prompt එක මෙන්න මේක generate an image කියලා තියෙන එක. අන්න ඒක එහෙමම copy කරලා ගන්න. හරි. copy කරලා අරන් එතෙන්ට paste කරලා enter කරන්න. හරි. ඔන්න ඔය ටික තමයි අපි ChatGPT එකෙන් කරගන්න ඕනේ. එතකොට ඔය දෙන result අනුව තමයි අපි video එක සහ song එක හදාගන්නේ. හරි. ඊට පස්සේ දැන් ඔය ටික යන්න ඔහොම දෙමු. ඊට පස්සේ අපි යන්න ඕනේ මුලින්ම අපි මේකේ lyrics වලට අදාළව music එක හදාගන්න ඕනේ. හරි. ඉතින් music එක හදාගන්න site දෙකක් මම ඔයගලන්ට කියන්න. එකක් තමයි song.r.ai කියන එක. හරි. මේක free එකක්. free කියන්නේ මේකෙන් songs 3ක් වගේ free කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ pay කරන්න ඕනේ. ඉතින් ඔයගලන්ට අලුත් account හදාලා තමයි කරන්න වෙන්නේ. මම මේක කරන විදිහ පෙන්නන්නම්. try song r app now කියන එක දෙනවා. හරි. දීලා අපි මුලින්ම login වෙන්න ඕනේ. හරි. login වෙලා login වෙන්න කියන්නේ මෙන්න මෙතන click කරලා
new කියන එකෙන් login වෙන්න තියෙන්නේ. හරි. normal මම මේක ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. හරි. දැන් මම මේ email එකෙන් log වෙලා තියෙන්නේ. මම log out වෙලා පෙන්නන්නකෝ ආයි log වෙලා. හරි. ඔන්න login කියන එකට click කරා. ඊට පස්සේ sign in with Google කියන එක දෙනවා. හරි. sign in with Google දීලා Google එකෙන් sign in වෙන්න තියෙන්නේ. ඉතින් මතක තියාගන්න මේ site එකෙන් songs 3යි අපිට free කරන්න පුළුවන්. ඊට පස්සේ ආයි අලුත් account එකක් හදා ගන්න ඕනේ. හරි. ඔන්න මම login වුණා. ඊට පස්සේ මෙන්න මෙතන children's කියන එක select කළා. ඊට පස්සේ I have my lyrics කියන එක දුන්නා. title එකට අපි යන්න ඕනේ ChatGPT එකට ගිහිල්ලා අපේ පළවෙනි prompt එක දුන්නාට පස්සේ අපි ගන්න මෙන්න මේකනේ. අපි පළවෙනි එකනේ ගන්නෙ. අන්නේ title එක ගන්න ඕනේ. title එක මෙතෙන්ට දානවා. හරි. මම හිතනවා ඔයගලන්ට clear ඇති කියලා. ඊට පස්සේ lyrics එක දෙන්න ඕනේ. ඉතින් අපිට lyrics එක යා දුන්නා ChatGPT එකෙන් යටට ආවට පස්සේ දෙවෙනි prompt එකෙන් මෙන්න මේ ටික තමයි lyrics ටික. හරි. මෙන්න මේ ටික මෙහෙමම copy කරලා මෙතෙන්ට දානවා. මෙන්න මෙතෙන්ට දානවා. හරි. දාලා මෙන්න මේ ටික අයින් කරන්න. හරි. මේ අර chords, chorus ඒ ටික අයින් කරන්න. හරි. මෙන්න මේ ටික උඩ වරහන් ඇතුලේ තියෙන ඒවා ටික අයින් කරන්න. හරි. ඒ ටික අයින් කරන්න මතක ඇතුව. හරි. ඔය ටික අයින් කරන්න. අයින් කරලා වාට තියෙන්නේ render කියන එක දෙන්න. හරි. දැන් මම render දුන්නට render වෙන්නේ එකක් නැතියි. මම මොකද 3ට වඩා කරලා තියෙන හින්දා මේ you have zero song token. ඒ කියන්නේ අපිට කරන්න බෑ මම 3ට වඩා generate කරපු හින්දා වාට තියෙන කෙලින්ම render කරලා download කරන්න. මම මේක ගැන වීඩියෝ එකකුත් මේ වෙදි දාලා තියෙනවා. හරි. ඔය ඇවිල්ලා song R කියන එක. ඊට පස්සේ තව එකක් තියෙනවා Suno AI කියලා. හරි. මෙන්න මේක. මේකෙත් කරන්න තියෙන normal account එක හදාගෙන generate කරන්න මම ඒකෙත් යන්නම් generate new music කියන එකට යනවා. ගිහිල්ලා මෙතන custom mode කියන එක enable කරගන්න lyrics කියන තැනට අර ටිකම copy කරලා දාගන්න. හරි. අර විදිහටම paste කරලා දාන්න අර lyrics ටික. හරි. මම අර දැන් කරපු විදිහටම ඊට පස්සේ style of music කියන තැනට ඔයා යන්න ChatGPT එකට ChatGPT එකට ගිහිල්ලා අපි අර පළවෙනි prompt එක දැම්මාම ආවනේ මෙන්න මේ set එක. මෙතන අපි මේකනේ title එක ගත්තේ. ඒ title එක හැමෝම copy කරලා ඔයා මේ title කියන එක දාන්න. හරි. copy උන්නේ නැහැ. මේක මෙහෙම copy කරලා එතනින් කෙලින්ම copy කරලා ගත්තා. title කියන තැනට දැම්මා. ඊට පස්සේ style of music කියන තැනට ඒකට යටින් තියෙන style කියලා. මෙතන තියෙනවා funky pop කියලා. හරි. අන්න ඒක මෙතෙන්ට දාලා paste කරන්න. හරි. හරි. ඔන්න ඔය විදිහට කරගන්න. හරි. ඊට පස්සේ වාට තියෙන්නේ generate කියන එක දෙන්න. හරි. ලොකු දෙයක් නැහැ. එතකොට මෙතනත් generate වෙනවා. හරි. මම මේ කලින් generate කරපු එක මෙතන තියෙනවා. මම ඔන්න ඒක play කරලා පෙන්නන්න ඕගොල්ලන්ට. හරි. ඔන්න මම play කරලා පෙන්නන්න. දැන් මම හදපු එක. හරි. ඉතින් ওই විදිහට ඔයගොල්ලන්ට ඕකේ ජෙනරේට් කරගන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න මේකෙත් පොඩි ඉෂුව එකක් තියෙනවා ෆ්‍රී එකේ. මේක අපිට ඩවුන්ලෝඩ් කරන්න දෙන්නේ නැහැ. මේක ක්ලික් කළාට පස්සේ ඩවුන්ලෝඩ් කරන්න දෙන්නේ නැහැ. මේක මේ ප්ලෑන් එක බයි කරන්න කියලා කියනවා. ඉතින් එහෙම වුණොත් ඔයාලට කරන්න තියෙන්නේ ෆෝන් එකේ වොයිස් රෙකෝඩ් දාලා මේක රෙකෝඩ් කරගන්න. හරි. ඒක රෙකෝඩ් කරගන්න කිසි අමාරුවක් නැහැ. ඔයාලට සද්ද නැති වෙලාවක මේක රෙකෝඩ් කරගන්න. හරි. ඕන තරම් softwares තියෙනවා වොයිස් රෙකෝඩ් කරන. ඒ වගේ රෙකෝඩ් කරගන්න. එතකොට ඔයාලට කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. ඉතින් ওই විදිහට ඕගොල්ලෝ මුලින්ම මියුසික් දෙක හදා ගන්න ඕනේ ජෙනරේට් කරලා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. හරි. මම මේක ගැන ජෙනරේට් කරන වීඩියෝ එකක් දාලා තියෙනවා. ඔයාලට මුකුත් තේරෙන්නේ නැත්නම් ඒ වීඩියෝ එක බලලා ඒකෙනුත් හදා ගන්න පුළුවන්. හරි. ඉතින් දැන් ඔයා හිතන්නකෝ මම ඕන වීඩියෝ මියුසික් එක හදාගෙන තියෙන්නේ. මම මේක තමයි මගේ මියුසික් එක. මම මේක ඕපන් කරලා පෙන්නන්නම්. හරි. මම මේ වෙද්දි වීඩියෝ එක මේ මියුසික් එක ජෙනරේට් කරලා තියෙනවා. හරි. ඔන්න මම මියුසික් එක ජෙනරේට් කරලා ඉවරයි. හරි. ඊට පස්සේ අපිට මේ දෙකම අවශ්‍ය නැහැ ඊළඟට මියුසික් එක ජෙනරේට් කළාට පස්සේ හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ යන්න ඕනේ මම ආයි යන්න prompt තියෙන මේවකට මෙන්න මේකට යන්න ඕනේ හරි මෙන්න මේක hyper.ai හරි hyper.ai කියන එකට ගිහිල්ලා account එකක් හදා ගන්න ඕනේ මෙන්න මේක hyper.ai හරි ඉතින් මතක තියාගන්න මේකේ accounts හදන්න අපි use කරන්නේ temporary mail මොකද මේකෙත් account එකක් හදුවාට පස්සේ videos 3යි දාන්න දෙන්නේ generate කරන්න දෙන්නේ හරි ඉතින් videos 3ක් අපිට මදිනේ මොකද මෙතන ගොඩක් videos තියෙනවා අපිට හදා ගන්න මම ආයි යන්න ChatGPT එකට ChatGPT ඇවිල්ලා අන්තිම prompt එක ඒ කියන්නේ තුන්වෙනි prompt එක තියෙන අපි දැම්ම ඒකේ තියෙනවා prompt ටික හරි අපි දාපු තුන්වෙනි එක හරි මේ දින් මේක මේ prompt ටික තමයි තියෙන්නේ මේ 1 2 3 4 කොහොම ගොඩක් prompt තියෙනවා. හරි. ඉතින් ওই ටික අපි දාන්න එපා. ඒ හින්දා අපි මේකට temporary email වලින් තමයි අපි මේකේ account හදන්නේ. ඉතින් ඒකට ලොකු දෙයක් නැහැ. temp email කියලා type කරන්න Google එකේ. එතකොට මේ පළවෙනි එක එනවා.
හරි අපි ඔන්න ඊමේල් වලින් තමයි හදන්නේ. මොකද අපිට accounts ගොඩක් හදන්න ඕනේ. වීඩියෝ ගොඩක් ජෙනරේට් කරන්න අවශ්‍ය හින්දා. හරි. හරි. ඔන්න දැන් තාම එකක් ලෝඩ් වෙන. ඔන්න මේල් එකක් ලෝඩ් වුණා. මම මේක කොපි කරනවා. කොපි කරලා මෙතන try for free කියන එකට යනවා. නෑ sorry back කරන්න. ආයි යන්න ඕනේ අපි අරකට. hyper කියන එකට ගියා. මෙතන අපි දෙන්න ඕනේ try for free නෙමේ login කියන එක. හරි. login කියන එක තමයි දෙන්න ඕනේ. login කියන එක දීලා මෙන්න මෙතනට email එක දාන්න ඕනේ. මම මේක මෙහෙම copy කරනවා. copy කරලා මෙතෙන්ට දාලා send code කියන එක දෙනවා. එතකොට code එකක් send කළා කියනවා. මේකට ගියා. පොඩ්ඩක් පල්ලයට එන්න. පල්ලයට ආවට පස්සේ inbox එක තියෙනවා. මෙන්න මේ විදිහට ඔන්න ඇවිල්ලා තියෙනවා hype එකෙන් mail එකක්. හරි. මෙන්න මෙතන code එක තියෙනවා. මම මේ code එක copy කරලා මෙතෙන්ට paste කරනවා. හරි. ඊට පස්සේ continue කියන එක දෙනවා. එතකොට account එකක් හදනවා hype කියන එකේ. මොකද අපි temporary email use කරන්නේ අපිට videos ගොඩක් generate කරගන්න එක එක account හදන්න ඕන හින්දා. හරි. ඉතින් මේකේ මුලින්ම දෙන credit C යි. ඒ credit C මදි අපිට videos ගොඩක් හදන්න. ඒ හින්දා තමයි අපි temporary email හදන්නේ. හරි. ඊට පස්සේ මම යනවා මෙන්න මෙතන මගේ mouse එකේ තියෙන තැන logo එක click කරන්න. හරි. click කරාට පස්සේ try for free කියලා තියෙනවා. හරි. ඊට පස්සේ මේ විදිහට load වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන යට තියෙනවා text to video hyper 2.0 කියලා. මෙන්න මෙතෙන්ට අපි දාර prompt එක තමයි දාන්න ඕනේ. මම යනවා ChatGPT එකට ගිහිලා තුන්වෙනි prompt එක අපි දැම්ම තුන්වෙනි prompt එකට යටින් තියෙනවා verse 1 prompt කියලා. හරි. මෙන්න මේ prompt එක මෙහෙම copy කරලා අතෙන්ට දාන්න ඕනේ. හරි. මෙතෙන්ට දාලා මෙතන තප්පර 4 කියන එක තප්පර 6 දාන්න. මෙතන 16.9 එක තියන්න. ඒ කියන්නේ දිග අතට. වාට short නම් ඕනේ 3.4 වගේ දාන්න පුළුවන්. මෙතන දිග අතට අපි click කරලා create කියන එක දෙනවා. හරි. එතකොට ඕගොල්ලන්ට පේනවා ඇති ඔන්න ජෙනරේට් වෙන ගමන් තියෙන්නේ මෙතන. ඉතින් ওই විදිහට ඕගොල්ලෝ මෙතන තියෙන prompt set එකටම ජෙනරේට් කරගන්න ඕනේ. හරි. මෙතන තියෙන prompt එකින් එකට ජෙනරේට් කරගන්න ඕනේ. ඉතින් මතක තියාගන්න එක account එකෙන් පුළුවන් ජෙනරේට් කරන්න 3යි. හරි. මෙතන 6s දාන්න එක account එකෙන් 3යි දාන්න පුළුවන්. මොකද එකකට point 30ක් යනවා. හරි. මෙතන point අපිට 100යිනේ දෙන්නේ 30 ඒවා 3යි 90යි පුළුවන් අපිට. හරි. ඉතින් ඔයා ඊට පස්සේ මේ තුනෙන් පස්සේ ඊටු ටිකට තව account එකක් හදන්න temporary email එක. හරි. ඉතින් මහ ලොකු අමාරුවක් නැහැ. ওই විදිහට ඔයගලන්ට හදාගෙන යන්න තියෙන්නේ අවශ්‍ය වීඩියෝ ටික. හරි. ඒ කියන්නේ ChatGPT එකේ දීලා තියෙන මේ prompt එකට අදාළව එකින් එක වීඩියෝ හැදෙන්න ඕනේ. හරි. මේ prompt වලට අදාළව එකින් එක වීඩියෝ හැදෙන්න ඕනේ. මම දැන් මේක ජෙනරේට් වෙන්න ටික වෙලාවක් යනවා. විනාඩි 10ක් 15ක් යනවා. මම ඒකින්ද මේක පෙන්වන්නේ නැහැ. ඔයාලට තියෙන ජෙනරේට් වුණාට පස්සේ ඩවුන්ලෝඩ් කරගන්න. හරි. මම පෙන්වන්නම් මගේ ජෙනරේට් කරපු සෙට් එක. හරි. මේ මගේ එක account එකේ මම ජෙනරේට් කරලා තියෙන ටික. ඉතින් ඩවුන්ලෝඩ් කරන්න මහ ලොකු දෙයක් නැහැ. ඔයගොල්ලන්ට පේනවාද මේ මගේ mouse එකේ තියෙන තැන ක්ලික් කරාට පස්සේ කෙලින්ම ඩවුන්ලෝඩ් වෙනවා. හරි. ලොකු දෙයක් නැහැ. ඒක ක්ලික් කළාට පස්සේ තප්පර 2-3කින් ඩවුන්ලෝඩ් වෙනවා. හරි. ඉතින් ওই විදිහට ඩවුන්ලෝඩ් කරලා තමයි මම මේ හදාගෙන තියෙන මේ සෙට් එකම. හරි. මේ තියෙන වීඩියෝස් ටික ඔක්කොම ওই විදිහට temporary email වලින් hype එකේ හදලා ඔයගේ ඩවුන්ලෝඩ් කරපුවා. හරි. ඊට පස්සේ ඔයාලට ලොකු දෙයක් නැහැ. ඔයා යන්න CapCut එකට. හරි. CapCut එක open කරගන්න. CapCut software එක download කරගන්න. හරි. download කරගෙන create project යන්න. අන්න මම create project කියන එක දුන්නා. හරි. ඊට පස්සේ ඔයා download කරගත්ත වීඩියෝ ටිකයි ඔයාගේ audio file එකයි කෙලින්ම select කරලා මෙහෙම ඇදලා දාන්න. හරි. ලොකු දෙයක් නැහැ. ඇත්තටම හෙන ලේසි වැඩක් මේක. හරි. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔක්කොම ටික select කර මේ ඔයාගේ videos ටික ඔක්කොම select කරගන්න. හරි. ඔක්කොම video ටික select කරගෙන මෙහෙමම ඇදලා දාන්න. හරි. මෙහෙම ඇදලා දාලා ඔයාලට තියෙන ඉතින් අර යටට ඔයාගේ මෙව් එක දාන්න. හරි. ලොකු දෙයක් නැහැ. ඔයාගේ මොකද්ද music එක. හරි. music එක මෙහෙම ඇදලා දාන්න තියෙන්නේ. ඔන්න ඔය විදියට. හරි. එතකොට ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ විදියට set එක තියෙනවා. ඉතින් ඔයාගේ music එක ගොඩක් දිගින් හින්දා මේ ටික මෙහෙමම copy කරලා ආයි paste කරන්න. ඊට පස්සේ ඒ ටික ආයි ගානට ඇදලා දාන්න. හරි. line එක ගානට මෙහෙම line එකට set කරගන්න. හරි. මෙන්න මේ set එකත් copy කරගත්තා. paste කළා. මේ ටික මෙතෙන්ට දැම්මා. හරි. ඊට පස්සේ මේ ගානට music එකට ගැලපෙන්න ඔක්කොම ටික හදාගන්න. හරි. ඔන්න මෙතනින් දැම්මා. ඊට පස්සේ මේකෙන් මෙහෙම කළා. හරි. ඔන්න දැන් අපේ music එකට අදාළව ඔක්කොම videos ටික හැදිලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක පොඩ්ඩක් ලස්සන කරන්න transition වගේ click කරලා මේවා මැද්දට ඔයාලට transition දාන්න පුළුවන්. මේක එකේව තියෙනවා මේ. මෙහෙම ඇදලා දාන්න තියෙන්නේ මේ. එතකොට අර ඔයගලන්ට ලස්සනට හදාගන්න පුළුවන්. හරි. ඉතින් ඔය වගේ ගොඩක් වැඩ ටිකක් කරන්න පුළුවන් CapCut එකෙන්. මම ලොකුවට වීඩියෝ එඩිටර් කෙනෙක් නෙමෙයි. ඔයගොල්ලෝ වීඩියෝ එඩිටින් දන්නවා නම් ඔයගලන්ට කොට වඩා දෙයක් කරගන්න පුළුවන් වෙයි. හරි. මේ වගේ transition ටිකක් දාන්න. ඉතින් අපි පොඩ්ඩක් play කරලා බලමු. හරි. ඔයගොල්ලෝ දැක්කද මේ transition එක ඔන්න බලන්න ආයි. හරි. ඔය වගේ transition ටිකක් දාලා ඔක ලස්සන කරගන්න තියෙනවා.
jungle all day. Elephant stomps with a great big thump. Give a cheer. හරි. ඉතින් මම හිතනවා ඔයගලන්ට වීඩියෝ එක පට්ට ක්ලියර් ඇති කියලා. එහෙනම් සරල විදියට තමයි මම කිව්වේ වැල්වට අරන් නැතුව. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ එක්ස්පෝර්ට් කියන එක ක්ලික් කරලා එක්ස්පෝර්ට් කරගන්න. හරි. ඔයාලට එක්ස්පෝර්ට් කියන එක ක්ලික් කරලා මෙතන වීඩියෝ කියන ටික් එක දාලා මෙතන නමක් දීලා එක්ස්පෝර්ට් කරගන්න. එතකොට මෙන්න මේ ෆයිල් තියෙන තැන ලොකේෂන් එකට ඕක එක්ස්පෝර්ට් වෙනවා. ඉතින් එහෙම එක්ස්පෝර්ට් වෙච්ච එකක් තමයි අර මම ඉස්සෙල්ලා පෙන්නුවේ. මෙන්න මේක මම ආයෙ එක ඕපන් කරලා පෙන්නන්නම්. Monkeys fly high, watch 'em spin and reach for the sky. Jump, jump, jump just like those with stripes of orange and elephant stomps with the. හරි. පට්ට ක්ලියර් විදියට කියලා දුන්නේ ඔයගලන්ට ලේසි වෙන්න. හරි. සරල ස්ටෙප්ස් ටික දාගෙන ගොඩ බැලරුම් ඒව නැතුව. හරි. ඉතින් මේකේ වෝටර්මාක් එක වැටෙනවා. වෝටර්මාක් එක රිමූව් කරන විදිහ මම වීඩියෝ එකක් මේ වෙද්දි දාලා තියෙනවා. හරි. වීඩියෝ එකක වෝටර්මාක් එක රිමූව් කරන වීඩියෝ එකක් දාලා තියෙනවා. ඔයාලට ඒක බලාගෙන මේ වෝටර්මාක් රිමූව් කරන්න පුළුවන්. හරි. කිසි ප්‍රශ්නයක් නැහැ. ඒකත් ෆ්‍රී කරන විදිය මම කියලා දීලා තියෙනවා ටෙම්පරරි ඊමේල් වලින්. ඒක බලාගෙන ඔයාලට වෝටර්මාක් රිමූව් කරන්නත් පුළුවන්. ඊට පස්සේ YouTube channel එකක් හදලා කොහොමද SEO කරන්නේ ඒ ටිකට වීඩියෝ එකක් දාලා තියෙනවා. හැම දෙයකටම අවශ්‍ය වීඩියෝස් මම මේ වෙද්දි YouTube එකේ දාලා තියෙනවා. හරි. ඉතින් ඔයාලට ඒව බලාගෙන වැඩේ කරන්න පුළුවන්. දැන් ඔයගලන්ට කරන්න විතරයි තියෙන අවශ්‍ය හැම රිසෝස් එකක්ම දීලා තියෙන්නේ. පුළුවන් නම් subscribe එකක් දාන්න, like එකක් දාන්න, share කරන්න. වීඩියෝ එක හොඳයි නම් අවශ්‍ය දේවල් ටික කිව්වා වෙල් බයිලා ගන්න අවශ්‍ය නැහැ. එහෙනම් ගිහින් එන්න. ජය වේවා.